ආයි අපි අද ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ ඉදිරියේදී කොහොමද ලේසියෙන්ම අරක්කු හදාගන්නේ. අපල වෙලා මේ විදිහට මේක වහ ගන්න ඕන. ඊළඟට වලවල් 3ක් කපා ගන්න ඕන. 3ක් හෝ 2ක්. මේක තමයි වල. ඒක දැන් අපි කපාගත් උඹගෙඩි දෙක මේක තියලා ඉන්න පස් දාලා වහගමු. තමා දාගන්න ඕන. දැන් ඔයගොල්ලන්ට පේනවනේ මේක මේ කරන විදිය. එහෙනම් ගින්දර ටිකක් දාගමු.
මේකට දාන විදිහේ ප්‍රමාණයක් නැහැ. සමුන්ට කැමති විදිහකට දා ගන්න පුළුවන්. රත්ලා නිවුනහම තමයි කුරුමවලට පැහෙන්න ගන්න. කුරුමවලට පැවුනහම තමයි අරක්කෝට හැරෙන්න බලන්නේ. එතකොට තමයි මේකේ නියම පදව. අපි දවස් තුනක් විතර දාමු. පස්සුමක් විතර දාලා තියෙන්නේ. උඩ තමයි හදන්නේ දැන්. උඩ ගමු නේද? අඩිය ගන්න පොල් කටු වතුරකුත් ගත්තා. එහෙනම් සතපදම තමයි ඉතින් දැන් දැනගන්න ඕන වෙලා තියෙන්නේ. Kamu? Oh, ini lah. Sampai ini lah di ini. Okay. Yes. Yes. Yeah.